आयुबुवान के पिलगा अदत्या हेमोम अद वीडियो के मैं कथा करें कॉन्टैक्ट गए यह वीडियो एंडकाली मत करना चैनल अलूदना चैनल सब्सक्राइब कर लेकिन बेल आइकन ने क्लिक करें थिंक अद वीडियो कथा करें कोहमत कॉन्टैक्ट इंस्टॉल करें कॉन्टैक्ट लाइब्रेरी ऐड करके मैं इसल में कॉन्टैक्ट इंस्टॉल करना मेरे मैं कॉन्टैक्ट सेटअप रन करना ඉතින් ඔයාලට පේනවා දැන් contact එක installation එක වෙනවා ඉතින් මේ විදිහට contact එකේ දැන් setup එක ඇවිල්ලා තියෙනවා මේක මේ විදිහට next කරගෙන යමු मेके अग्रिमेंट एक्सेप्ट नेक्स्ट करना इट पास मेन मेतन दन अरगन सिटअप प्रश्न मेन मेतन वीएसटी प्लगइन के मेला डिफॉल्ट दीलने मम तो दागो मतक दिगा अनिवार्य वीएसटी प्लगइन कदम अभी दागंड ओने मगद एफ एल के हो मुखर वाला पाचकन डोगे ओण मेन हिंद इध मट अवश्य वीएसटी प्लगइन मम्मी मेद क्लिक कला मेक मेट विल बी इंस्टॉल करगला मेतन दागण एक कैन गुडक सिरप मेक नार्मल एना वीएसटी इंस्टॉल मंगत सिरपे अवील मंगे क्लिक करा इट पास मेक मेदी हेट नेक्स्ट देना नेक्स्ट उन्ना मेदी रहना कुहाड़ कॉन्टैक्ट की प्लगइन इंस्टॉल कर ओन के अभी मम मेक लोकेशन देना अला सामान्य वीएसटी तीन लोकेशन दिंडे मेक इंस्टॉल सामान्य मम वीएसटी हम दागा लोकेशन कड़ता मेक दिने मेरे वीएसटी प्लगइन के लिए तीन मग इकट मन तेनावा इट पास मेवी नेक्स्ट करना इट पास इनके मेन पे दी पार्टी दी अप्लीकेशन नेटिव इंस्ट्रूमेंट वीएसटी गावा वीएसटी प्लगइन की इध मेन मे नेटिव इंस्ट्रूमेंट की अपे कॉन्टैक्ट के सामान्य फाइल कॉन्टैक्ट की अने वीएसटी का मे अलगे विनम अप्लीकेशन तेना कॉन्टैक्ट के लिए ओपन करें डो इकट दागा ओपन करवाद डो इकट दागा वीएसटी इध वीएसटी विनम इंस्टॉल इध मम्मी मे दिगम इंस्टॉल करना इध मे विधि मे कॉन्टैक्ट इंस्टॉल हर दें मैंने मे विधि कॉन्टैक्ट के इंस्टॉल मम्मी फिनिश करना वर्ड पेना मैं तीन कॉन्टैक्ट के ऐकन अवील तीनावा शॉर्टकट इवे कॉन्टैक्ट के वाला मतक तीयगा कॉन्टैक्ट के तीन एड लाइब्रेरी के लिए मैंने मे एड लाइब्रेरी के अनिवार्य वाला कॉन्टैक्ट इंस्टॉल करना ओने मुकद मैं दंगा कॉन्टैक्ट वर्षन कॉन्टैक्ट पिटीन तम लाइब्रेरी एड कर इकट्ड विनमेना अप्लीकेशन वाला कॉन्टैक्ट मोन सैट डाउनलोड कर मेक मतक इंस्टॉल करना ओने मेक मे विधि इंस्टॉल करना हर एक बम दागनी मम्मी मेरे क्लोज करना वाले पेन मेदीन तीन एड लाइब्रेरी का इवे कॉन्टैक्ट वीएसटी ऐकन देगा मे कॉन्टैक्ट वीएसटी ऐकन मेक इवे मेकदम अभी लाइब्रेरी ऐड करना अप्लीकेशन ऐकन इध मैं इसलिए कॉन्टैक्ट ओपन करना वाले कोहमद पेन इट पास मैं लाइब्रेरी ऐड करना की कॉन्टैक्ट मम्मी ओपन करना
කොන්ටැක්ට් එක ඕපන් කරපු ගමන් මෙන්න මේ වගේ user interface එකක් තමයි එන්නේ ඕනම කෙනෙක්ට. හැබැයි මගේ contact එක ඔයාලට පේනවා මෙතන ඇවිල්ලා තියෙනවා මගේ තියෙන libraries. මොකද මම contact එක කලින් පාවිච්චි කරලා install කරලා තිබ්බ හින්දා contact එකේ මගේ තිබ්බ libraries ඔක්කොම පේනවා. සාමාන්‍යයෙන් ඔයාලා contact එක මීට කලින් use කරලා නැත්නම් contact එකට library add කරලා නැත්නම් මෙන්න මේ විදිහට පෙන්වන්නේ නැහැ. මේකේ කිසිම දෙයක් නැහැ. His interface එකක් තමයි පෙන්වන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලට නොතේරෙන්න පුළුවන් මොකද්ද කරන්න කියලා. ඉතින් contact එකේ අපි මේ පැත්තෙන් පටන් ගමු. contact එකේ මෙන්න මෙතනින් තියෙනවා contact එකේ logo එක. ඒ වගේම මේ පැත්තෙන් තියෙනවා save settings. ඒ වගේම මෙතනින් පුළුවන් අපිට contact එකේ VST එක ඇතුළේ interface එක වෙනස් කරගන්න layout එක හදාගන්න. ඉතින් මෙතනින් පුළුවන් අපිට මේ විදිහට contact එක expand කරගන්න, minimize කරගන්න මෙතනින් පුළුවන්. ඉතින් contact VST එක ඇතුළේ අපිට පුළුවන් අපේ keyboard එකක් open කරගන්න මේ විදිහට. මෙතනින් keyboard එකක් open වෙනවා. මගේ contact VST එකේ size එක නම් ටිකක් වැඩි. ඒ හින්දා ඒක හරියට පේන්නේ නැතුව ඇති ඔයාලට. ඉතින් මේ විදිහට keyboard එකක් මෙතනට add වෙනවා. ඒ වගේම අපිට පුළුවන් අවශ්‍ය නම් මෙතනින් mixer එකක් add කරගන්න. මේ mixer එකට අපි contact VST එක ඇතුළේ දෙන ඕනම instrument එකක් assign කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට අපිට අවශ්‍ය නම් එහෙම හදාගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද contact එකට library එකක් add කරගන්නේ කියලා. ඉතින් මේ library එකක් add කරගන්න මෙන්න මේ විදිහට add library කියන එකට යන්න ඕනේ. ඉතින් මම contact එකને minimize කරලා මේ විදිහට මෙන්න මේ add library කියන එකට යනවා. ඉතින් මම මේ විදිහට add library කියන එක double click කරනවා. ඊට පස්සේ මේ විදිහට යනවා browse folder කියලා location තෝරන්න එකක්. මේකදී මතක තියාගන්න ඔයාලගේ contact libraries ගොඩක් තියනවා නම් ඒ ඔක්කොම එක folder එකකට දාගන්න. ෆෝල්ඩර් ගොඩක් තියන්න ඕනේ. එක ෆෝල්ඩර් එකකට ඔක්කොම දාගන්න. එතකොට මෙතනින් ඒ ෆෝල්ඩර් සිලෙක්ට් කරව ගමන් ඒකේ තියෙන ලයිබ්‍රරිස් ඔක්කොම කොන්ටැක්ට් එකට ඇඩ් වෙනවා. ඉතින් මම ඔයාලට දුන්න ෆ්ලූට් පැක් එකක්. ඒකේ ලින්ක් එක උඩ දැන් කාඩ් එකක් යනවා ඇති. නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ලින්ක් එක. ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ගොඩක් අය තිබ්බ ගැටලුවක් තමයි මේ ෆ්ලූට් පැක් එක ඩවුන්ලෝඩ් කරගත්තට කොහොමද යූස් කරන්න කියන එක. ඉතින් ඒක තමයි අද මම කියලා දෙන්නේ කොහොමද කොන්ටැක්ට් එකට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට මේකේ තියෙන ලොකේෂන් එක තෝරන්න ඕනේ. දැන් මේක මගේ තියෙන ඩෙස්ක්ටොප් එකේ. ඩෙස්ක්ටොප් එකේ මම වෙනම ෆෝල්ඩරයක් තියෙනවා මේක. මෙන්න මේ විදිහට මේ ෆෝල්ඩරේ ක්ලික් කරලා ඕකේ දෙනවා. ඉතින් ඔයාලගේ ලයිබ්‍රරිස් ගොඩක් තියෙන තනි ෆෝල්ඩරයක් තියෙනවා නම් ඒ ෆෝල්ඩරේ මේ විදිහට ක්ලික් කරලා ඕකේ දුන්නාම මේකේ තියෙන ඔක්කොම මේකට ඇඩ් වෙනවා. ඉතින් මේක ඕකේ දුන්නාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේක රන් වෙලා. මේ විදිහට one library successfully registered කියලා පෙන්වනවා. ඉතින් මගේ එක ලයිබ්‍රරිය නේද තියෙන්නේ. එහෙනම් ඒක විතරයි පෙන්වන්නේ. මේ විදිහට පෙන්වන්නේ මේ විදිහට කොළපාඩින් පෙන්වන්නේ මේකේ ඔයාලා ඇඩ් කරගත්ත ලයිබ්‍රරිස් ටික. ඉතින් මම මේක මෙතන ක්ලෝස් කරලා කොන්ටැක්ට් එක ඕපන් කරගන්න. දැන් මේ තියෙන මම කලින් ගත්ත කොන්ටැක්ට් එකමයි. කලින් ගත්ත කොන්ටැක්ට් එකේ කිසිම වෙලාවක මේක පෙන්වන්නේ නැහැ. අපි මේක රී ඕපන් කරනකම් ඒක හොඳට මතක තියාගන්න. ඕනම ලයිබ්‍රරියක් ඇඩ් කරාට පස්සේ කොන්ටැක්ට් එක රී ඕපන් කරගන්න ඕනේ. ඉතින් මම මේ ක්ලෝස් කරලා ආපහු ඕපන් කරගන්නවා. හරි, කොන්ටැක්ට් එක ඕපන් වුණා. අපි කොන්ටැක්ට් එකේ බලමු අපේ ෆ්ලූට් පැක් එක තියෙනවද කියලා. නැද්ද ෆ්ලූට් එක? හරි, මෙන්න තියෙනවා අපි ඇඩ් කරගත්ත ෆ්ලූට් පැක් එක. ඉතින් මෙන්න මේ විදිහට මේක ඕපන් කරලා මේකේ තියෙන ඉන්ස්ට්‍රුමන්ට් වලට ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට ඕනම කොන්ටැක්ට් ලයිබ්‍රරි එකක් මේ විදිහට කොන්ටැක්ට් එකට ඇඩ් කරගත්ත හැකි. ඉතින් මම පොඩ්ඩක් මේක මෙහෙම දාලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට මම කොන්ටැක්ට් එකට දාගෙන තියෙනවා අපේ ෆ්ලූට් පැක් එක. ඉතින් මේ වගේ ඔයාලට පේනවා ගොඩක් කොන්ටැක්ට් ලයිබ්‍රරිස් තියෙනවා. මේ ලයිබ්‍රරිස් ඔක්කොම එකපාර මේකට ඇඩ් කරගන්නේ. කලින් කිව්ව වගේ එක ෆෝල්ඩර් එකකට ඔක්කොම ලයිබ්‍රරිස් ටික දාලා ඒක ඇඩ් කරගන්න තියෙනවා. එතකොට මෙතනට ඇඩ් වෙනවා. ඒ වගේම මම ඔයාලට කලින් දුන්න කොන්ටැක්ට් එකේ පියානෝ ලයිබ්‍රරි එකක්. ඉතින් ඒකත් මේ විදිහට මම ඔයාලට පෙන්වන්නම් තව පාරක්. හරි, මේකෙත් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ලින්ක් එක යනවා උඩ කාඩ් එකක්. එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඔයාලට පුළුවන් ඒකෙන් ගිහිල්ලා මේකත් ඩවුන්ලෝඩ් කරගන්න. මේකත් මේ විදිහට ඇදලා දාගත්තාම ඒකත් ප්ලේ වෙනවා. දැන් මේ කොන්ටැක්ට් එක තියෙන්නේ එළියේ. ඉතින් මේ කොන්ටැක්ට් එක ඔයාලා මතක තියාගන්න ඕනේ VST එකක් විදිහට අපි අවශ්‍ය ඩෝ එකකින් ඕපන් කරගන්න ඕනේ. මම වැඩ කරන්නේ FL එකකින්. මම FL එක ඇතුලේ මේක ඕපන් කරගන්න ඕනේ. මට වැඩක් කරගන්න නම් කොන්ටැක්ට් එක මෙහෙම තිබ්බට මේක ඇප්ලිකේෂන් එක විතරයි, VST එක නෙමෙයි. අපි බලමු කොන්ටැක්ට් එකේ මොනවද තියෙන සෙටින්ග්ස් කියලා. මෙන්න මෙතන සෙටින්ග් ෆයිල් එකට ගියාම ඔයාලට පේනවා මේකේ තියෙන ඔඩියෝ, MIDI, මෙමරි අනම් මනම් කියලා. ඉතින් මේ MIDI එකෙන් පුළුවන් ඔයාලගේ MIDI ඩිවයිස් එකක් තියෙනවා නම් කනෙක්ට් කරගන්න. මම මේ කියන්නේ FL එකෙන් ඕපන් කරගන්න නැතුව එළියේදී ප්ලේ කරගද්දී ඔයාලට පුළුවන් මේක යූස් කරලා හදාගන්න. ඒ වගේම ඔඩියෝ සෙටින්ග් හදාගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මෙන්න මේ ලයිබ්‍රරිස් කෙනෙක්ට ගියාම අපේ තියෙන ලයිබ්‍රරිස් ඔක්කොම මෙතනින් පෙන්නනවා. මේ විදිහට ලිස්ට් එකක්. ඒ කියන්නේ මෙතන තියෙන මේ ලිස්ට් එකේ තියෙන ඔක්කොම මෙතනත් පෙන්නනවා. ඒ වගේම ගොඩක් අයට තියෙන ගැටරුවකට විසඳුමක් මම අද කියලා දෙන්නම්. ඒ කියන්නේ කොන්ටැක්ට් එක ලයිබ්‍රරිස් නැති කොන්ටැක්ට් අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ කොන්ටැක්ට් ඩවුන්ලෝඩ් කරාම ඒකේ ලයිබ්‍රරි එකක් නැහැ. හැබැයි ඉන්ස්ට්‍රුමන්ට් එක විතරයි තියෙන්නේ.
ඉතින් මං අද කියලා දෙන්නම් කොහොමද එහෙම ලයිබ්‍රරි එකක් නැති ඉන්ස්ට්‍රුමන්ට් එකක් කොන්ටැක්ට් එකට ඇඩ් කරගන්න කියලා. මෙන්න මෙතන ෆයිල්ස් කියන එකට ගියහම ෆයිල්ස් කියන එකේ ඔයාලගේ PC එකේ ලොකේෂන්ස් ඔක්කොම පෙන්නනවා. ඉතින් අර විදිහට ලයිබ්‍රරි එකක් නැති කොන්ටැක්ට් ඉන්ස්ට්‍රුමන්ට් එකක් තියෙන ලොකේෂන් එක තෝරන්න විතරයි මෙතනින් දෙන්නේ. ඉතින් එහෙම කොන්ටැක්ට් එකක් මං ගාව තියෙනවා මෙන්න මේ බෙන්ජෝ එක. මෙන්න මේ බෙන්ජෝ එකේ කොන්ටැක්ට් ලයිබ්‍රරි එකක් මගේ නෑ, මේකේ ඉන්ස්ට්‍රුමන්ට් එක විතරයි තියෙන්නේ. ඉතින් මම මේ ඉන්ස්ට්‍රුමන්ට් එක මෙතනට ඕපන් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මම මේකේ ලොකේෂන් එක හොයන් ගිහලා මේ විදිහට මේ ක්ලික් කරාම එන ෆයිල් ලිස්ට් එකේ ඉන්ස්ට්‍රුමන්ට්ස් කියන ෆයිල් එක ක්ලික් කරාම මේ විදිහට තියෙනවා අපේ කොන්ටැක්ට් ඉන්ස්ට්‍රුමන්ට් එක. ඉතින් මේකත් සාමාන්‍ය කොන්ටැක්ට් එකක් ඕපන් කරගන්නවා වගේ මේක මෙතනට ඇඩ් කරගන්න පුළුවන්. හරි, ඔන්න කොන්ටැක්ට් එක මේකට ඇඩ් කරගත්තා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ වගේ කොන්ටැක්ට් එකේ ලයිබ්‍රරි නැති ඉන්ස්ට්‍රුමන්ට් එකක් වුණත් මේ විදිහට ෆයිල්ස් වලට ගිහිල්ලා ඇඩ් කරගන්න. ඉතින් මේක ගොඩක් අයට වැදගත් වෙයි. මොකද ගොඩක් අයක තියෙනවා ලයිබ්‍රරිස් ගත්තට ලයිබ්‍රරි එක නැතුව ඉන්ස්ට්‍රුමන්ට් එක විතරක් තියෙනවා. ඉතින් මගෙන් අහනවා කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට තමයි මම මේ කියලා දුන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත්. අපි දැන් බලමු කොහොමද කොන්ටැක්ට් එකට අපේ තියෙන ලයිබ්‍රරිස් ඔක්කොම අර මං කිව්ව වගේ එක ෆෝල්ඩරයකට දාන් එකපාර ඇඩ් කරගන්න කියලා. ඉතින් මම මේ ක්ලෝස් කරගන්නවා. මෙතන මම ආව ඇඩ් ලයිබ්‍රරි වලට කියලා. දැන් අපි ලොකේෂන් එක දෙන්න ඕනේ අපේ කොන්ටැක්ට් ලයිබ්‍රරිස් ඔක්කොම තියෙන තැනට. ඉතින් මගේ කොන්ටැක්ට් ලයිබ්‍රරිස් ඔක්කොම මෙන්න මේ විදිහට තනි ෆෝල්ඩරයක තියෙනවා කොන්ටැක්ට් ලයිබ්‍රරි කියලා. ඉතින් මම මේක ඕකේ දුන්නාම මේ විදිහට රන් වෙලා 74ක් ලයිබ්‍රරිස් තියෙනවා කියලා මේ විදිහට ඩයලොග් බොක්ස් එකක් එනවා. ඉතින් මේ බැලුවොත් එහෙම ඔයාලට පේනවා මේ කොළපාටින් ලිස්ට් එකක් වැඩිලා තියෙනවා මගේ තිබ්බ ලයිබ්‍රරිස් ඔක්කොම මේකට ඇඩ් වෙලා. ඉතින් මෙන්න තියෙනවා මම ඇඩ් කරගත්ත කොන්ටැක්ට් ලයිබ්‍රරිස් ඔක්කොම ටික. ඉතින් අපි දැන් බලමු කොහොමද FL එකෙන් කොන්ටැක්ට් එක ඕපන් කරගෙන කොහොමද වැඩක් කරගන්නේ කියලා. ඉතින් මම මේ විදියට FL Studio එක ඕපන් කරගන්නවා. ඉතින් මේ තියෙන FL Studio එකේ dark skin එක. ඉතින් මේ dark skin එකත් මම ඔයාලට ෆ්‍රී දීලා තියෙනවා. ඉතින් උඩ යනවා කාඩ් එකක්. ඒකෙන් හරිය description එකේ link එක තියෙනවා. ඔයාලට පුළුවන් ඒකත් ගිහිල්ලා download කරගන්න. ඒ වගේම කොහමද FL එකට VST එකක් ඇඩ් කරගන්නේ කියලා මම වෙනම වීඩියෝ එකක් කරලා දෙනවා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න VST එකක් ඇඩ් කරගන්නේ කොහමද කියලා. ඒකේ මුලින් ඉඳලම VST එකක් ඇඩ් කරගන්න හැටි සම්පූර්ණයෙන්ම විස්තරය තියෙනවා. ඉතින් ඒ හින්දා ඒක බලලා ඒ විදිහට VST එක ඔයාලා මේකට ඇඩ් කරගන්න. ඒකේ කාඩ් එකකුත් උඩ ප්ලේ වෙනවා. ඒ වගේම description එකේ link එක තියෙනවා. ඔයාලට පුළුවන් කියලා ඒකත් බලලා ඒ විදිහට contact එක ඇතුළුව ඕනම VST එකක් FL එකට ඇඩ් කරගන්න. ඉතින් මම ඉක්මනට contact එක FL එකට ඇඩ් කරගන්නා. හරි, මම දැන් කොන්ටැක්ට් එක ඇඩ් කරගත්තා. දැන් අපි කොන්ටැක්ට් එක ඕපන් කරලා බලමු. මෙන්න තියෙනවා මම ඇඩ් කරගත්ත කොන්ටැක්ට් VST එක. ඉතින් එළියෙන් ඕපන් වෙන්නේ ඇප්ලිකේෂන් එකක් විදිහට. මේක FL එක ඇතුළේදී හෝ ඕනම ඩෝ එකක් ඇතුළේදී මේක VST එකක් විදිහට වැඩ කරනවා. ඉතින් අපි බලමු අපි දාගත්ත ෆ්‍රූට් පැක් එක ප්ලේ කරලා. ඉතින් මෙන්න දැන් අපි එළියෙන් ඇඩ් කරගත්ත ලයිබ්‍රරි එක අපි බලමු ප්ලේ කරලා කොහොමද වැඩද කියලා. ඉතින් ඔන්න FL එකෙන් මේක ඕපන් කරගත්තත් අර එලියෙන් වැඩ කරා වගේම වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදියට ඕනම ඉන්ස්ට්‍රුමන්ට් එකක් ඕනම ලයිබ්‍රරි එකක් මේ විදියට කොන්ටැක්ට් එකට ඇඩ් කරගෙන වැඩ කරගන්න, රෙකෝඩ් කරගන්න, ඒ වගේම ප්ලේ කරගන්න පුළුවන් ඕනම ඩෝ එකකින්. ඉතින් අද වීඩියෝ එකෙන් මට ඔයාලට කියලා දෙන්න ඕනේ මෙන්න මේ දේ ගැන. ඒ කියන්නේ කොන්ටැක්ට් එක කොහොමද ඉන්ස්ටෝල් කරගන්නේ, කොන්ටැක්ට් එක ලයිබ්‍රරි එකක් ඇඩ් කරගන්නේ කියන එක. දැන් ඔයාලා දන්නවා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඒ වගේම මන් දුන්න කොන්ටැක්ට් ෆ්ලූට් පැක් එක, ඒ වගේම කොන්ටැක්ට් පියානෝ පැක් එක, ඒ වගේම FL Studio එකේ ඩාර්ක් ස්කින් එක ලින්ක් තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එක. ඔයාලට පුළුවන් ගිහලා ඩවුන්ලෝඩ් කරලා ට්‍රයි කරලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම තව කෙනෙක්ට වැදගත් දෙයක් කියලා නම් වීඩියෝ එක ෂෙයා කරන්න මතක් කරන්නත් එපා. ඉතින් ආයෙත් මතක් කරන්න channel එකට ඔයාලා අලුත් නම් channel එක subscribe කරලා, ඒ වගේම bell icon එකත් click කරන්න. ඒ වගේම FL ගැන tutorial series එකක්ම කරලා, ඒ වගේම FL Studio mobile ගැන tutorial series එකක්ම එනවා. එහෙනම් තව වීඩියෝකින් ඉක්මනට හම්බෙමු.